Hello everyone, welcome to our YouTube channel. මේ අප්‍රේල් මාසේ 14 වෙනිදා. ඒ කියන්නේ අවුරුදු දවස. අවුරුද්දට අපි දෙන්න ගියා දවස් දෙකක පුංචි ට්‍රිප් එකක්. වීඩියෝ එක ඉස්සරහට බලමු කොහෙද මේ ට්‍රිප් එක ගියේ කියලා. නොම්පෙන් වල ඉඳලා මේ යන දිහාට අපිට පැය 4ක විතර වගේ රයිඩ් එකක් තිබ්බා. පැය 3ක බස් රයිඩ් එකකුයි 45 minutes boat tour එකකුයි. මුලින්ම බස් එකේ යන්න පිටත් වුණ විදිහ තමයි මේ තියෙන්නේ. ඔන්ලයින් ටිකට්ස් බුක් කරලා ඊට පස්සේ මෙතනට ඇවිල්ලා අපි ටිකට්ස් ටික ගත්තා. උදේ 4ට තියෙන බස් ටර්න් එකේ තමයි අපි දෙන්න මේ යන්න ලෑස්ති වෙන්නේ. නොම්පෙන් ඉඳලා සිහනොක්වල කියන තැනට තමයි පැය 3ක හයිවේ බස් රයිඩ් එක තියෙන්නේ. අපි බලන් යමු වීඩියෝ එකේ ඉස්සරහට කොහොමද මේ ගමන අපි දෙන්න යන්නේ කියලා. කිව්ව විදිහටම අපි සිහනොක්විල්ල වලට ආවා. හරියටම පැය 3ක ගමනක් තමයි තිබ්බේ. මෙතන ඉඳලා GTVC කියන මේ ස්පීඩ් බෝට් සර්විස් එකේ තමයි අපි අයිලන්ඩ් එකට ගියේ. 45 minutes රයිඩ් එකක් තිබ්බා. ඉතින් අපි බලන් එමු වීඩියෝ එකේ ඉස්සරහට කොහොමද අපි අයිලන්ඩ් එකට යන්නේ කියලා. දැනටමත් ඔයාලා දන්නව ඇතිනේ අපි දැන් මේ ට්‍රිප් එක ගියේ දූපතකට කියලා. ඉතින් මේ දූපතේ නම Koh Rong Island. ඇත්තටම කිව්වොත් කැම්බෝඩියා වල තියෙන හරිම ලස්සන දූපතක්. තවත් මේ වගේම ලස්සන දූපතක් තියෙනවා Koh Rong Sanloem කියලා. ඒකටත් අපි දෙන්න යන්න හිතාගෙන ඉන්නවා. ඉතින් මේ Koh Rong Island එකේ තමයි අපි දෙන්නගේ මේ පුංචි අප්‍රේල් නිවාඩුව ගෙවුනේ. අපි බලමු කොහොමද අපි දෙන්න මේ ට්‍රිප් එක ගත කරේ කියලා. මේ Koh Rong Island කියන දූපත හරිම ලස්සන දූපතක්. ඇත්තටම කිව්වොත් ඒක හරියට පාරාදීසයක් වගේ. වර්ග කිලෝමීටර් 78ක භූමි ප්‍රමාණයක් තියෙන පුංචි දූපතක්. ශ්‍රී ලංකාවත් එක්ක ගත්තහම කොච්චර පුංචිද කියලා හිතන්නකෝ. හැබැයි ශ්‍රී ලංකාව වගේම තමයි. හරිම ලස්සනයි. මෙහි ලස්සන වෙරළ තීර 23ක් තියෙනවා. ඒ වගේම ප්‍රධාන විදිහට Koh Rong beach එක, Long set beach එක, coconut beach, Naroth beach, Sok San beach,
පාම් බීච්, ලෝන්ලි බීච්, ලේසි බීච් ඒ වගේ ලස්සන වෙරළ තීර 23ක් තමයි මෙහි තියෙන්නේ. ඒ වගේ තියෙන විශේෂත්වය තමයි මේ වගේ වතුර හරිම ක්ලියර්. ඒ වගේම හරිම ලා නිල් පාට ලස්සන පැහැදිලි වතුරක් තමයි තියෙන්නේ. ඒ ඔක්කොටම වඩා විශේෂත්වය තමයි මේ වගේ තියෙන වැල්ල. අපි ලංකාවේ කොහෙවත් දැකලා නැහැනේ සුදු පාට වැල්ලක් තියෙන වෙරළ තීරයක්. ලංකාවෙත් වෙරළ තීර ලස්සනයි තමයි. හැබැයි ඊට වඩා 10 ගුණයක් ලස්සනයි මෙහි බීච්. ඉතින් අපි දෙන්න හරිම ආසාවෙන් ගියපු ට්‍රිප් එකක් මේක. කැම්බෝඩියා කියන්නේ ගොඩක් ටුවරිස්ට් ඇට්‍රැක්ෂන් එකක් තියෙන කන්ට්‍රි එකක්. ඉතින් ඒකෙනුත් මේ කො රොං අයිලන්ඩ් එකට ගොඩක් ටුවරිස්ට්ලා එනවා. කපල්ස් වලට, ෆැමිලිස් වලට, සෝලෝ ට්‍රැවලර්ස්ලට, ස්මෝල් ගෲප්ස් විදියට ට්‍රැවල් කරන අයට මේ හැමෝටම එයාලගේ හොලිඩේ එක නිදහසේ සතුටින් කාලය ගත කරන්න පුළුවන් ගොඩක් හොඳ පර්ෆෙක්ට් ඩෙස්ටිනේෂන් එකක් තමයි මේ අයිලන්ඩ් එක. මේ අයිලන්ඩ් එකට ආවහම අපිට විවිධ වර්ගයේ දේවල් කරන්න පුළුවන්. ස්නෝක්ලින්, කයාකින්, ඩයිවින්, සීමින්, ඊට අමතරව ස්කූටර් රෙන්ට් කරලා අපිට අයිලන්ඩ් එක වටේ එක්ස්ප්ලෝර් කරන්න පුළුවන්. රිලැක්සේෂන් වයිබ් එකක් ඕන කට්ටියට බීච්ස් ගාව ඉඳන් රිලැක්ස් වෙන්න පුළුවන්. ඊට අමතරව නයිට් ලයිෆ් එක එන්ජොයි කරන්න පුළුවන්. මේ වගේ Tamanට ගැළපෙන Taman කැමති දේවල් වලින් අපිට අපේ කාලය නිදහසේ සතුටින් ගත කරන්න පුළුවන් මෙහෙට ආවහම. accommodation facilities ගත්තහම ගොඩක් වෙලාවට අපිට hotels, restaurant, රිසෝර්ට්ස් වගේ ඒවා තියෙනවා. ඒවා ගොඩක් බජට් ෆ්‍රෙන්ඩ්ලි ඉඳලා ලක්සරි ටයිප් එකට යනකම් තියෙනවා. ඉතින් අපි ට්‍රැවල් කරන විදිහට අපේ බජට් එකට අපේ ට්‍රැවල් ස්ටයිල් එකට ගැලපෙන විදිහට අපිට අපි ඉන්න තැන තෝරගන්න පුළුවන්. booking.com එකේ සර්ච් කරලා අපිට ගැලපෙන ප්ලේස් එකක් මුලින් බුක් කරලා ඉතින් අපිට මෙහෙට එන්න පුළුවන්.
මට ආසයි අතල්ලන් ඔබේ මුවග සිපගන්න ඔබේ මුහුණ සීනාවෙන් හැමදාම පුරවන්න දුක දැනෙනා විට නුඹට මට තුරුලුව සැනසෙන්න මට ඕනේ හැමදාම නුඹේ තුරුලටම වෙන්න. කුරුල්ලෝ නුඹේ තාලෙන් පියාවන්න ආසයි පියාපත් කොහේ කොතැනින් කොයින්දෝ ගෙනෙන්නේ කුරුල්ලෝ නුඹේ තාලෙන් පියාවන්න ආසයි පියාපත් කොහේ කොතැනින් කොයින්දෝ ගෙනෙන්නේ.
ඉතින් මං කිව්ව වගේම මෙහි බීච් හරිම ලස්සනයි. සුදුම සුදු පාට වැල්ලක් තමා තියෙන්නේ. කකුලට පෑගෙද්දි හරිම සනීපයි. ඒ වගේම අමුතු සද්දයක් එනවා. මුහුදේ වතුර ගත්තාම ඒවා ක්ලීන් ඇන්ඩ් ක්ලියර්. ලා නිල් පාටට හුරු පාටක් තමා තියෙන්නේ. කොච්චර වෙලා වතුර දිහා බලන් හිටියත් ඇති වෙන්නේ නැහැ. මෝර්නින් සන්රයිස් එක වගේම ඊවිනින් සන්සෙට් එකත් හරිම ලස්සනයි. අවට පරිසරය ගත්තාම ඒක හරිම නිදහස්. රිලැක්ස් වෙන්න සුදුසු වටපිටාවක් තියෙනවා. රැය වෙනකන් වුණත් අපිට පරිසරයේ සුන්දරත්වයේ විඳ කාලය ගත කරන්න පුළුවන්. ඉතින් අපි වීඩියෝ එකේ අන්තිම වෙනකන් බලන් ඉඳමු. අවුරුදු නිවාඩුවේ දවස් 2 අපි දෙන්න කොහොමද මෙහෙට වෙලා එන්ජොයි කරේ කියලා. My friend, you from? Sri Lanka. Sri Lanka. Yeah. My from Sok San. Thank you. Yeah. What this? No, she's not playing, brother. Yeah. Thank you. Yeah. Wow, apa brother? Bye bye. Bye guys. Cheers. Yes. Happy New Year. Happy New Year to both of us. Yes. Pack your dreams, let's hit the road. Golden mornings, open roads. No more worries, no more fear. Just you and me, the sky's so clear. Got no map, but that's alright. We'll chase the sun into the night. Every heartbeat, every street, a brand new world under our feet. Travel with me across the sea, over the mountains, wild and free, dancing through cities, chasing
sunset in your eyes feels like home, feels so right. Travel with me, oh travel with me, over the seas, wild and free. Come on, travel with me. Travel with me, across the sea, over the mountains, wild and free. Building a life with every heartbeat. Come on, travel with me. Travel with me, through endless dreams, over the oceans, under the beams, laughing forever in endless dreams. Come on, travel with me. මේ විදිහට තමයි අපේ ස්කූටර් රයිඩ් එක උනේ. උදේ 11ට පටන් ගත්ත ගමන දැන් මේ වෙද්දි හවස 6 විතර වෙලා. මුළු දූපත වටේම අපි ඇවිද්දා. මුලින් බීච් ගාව හිටියට දැන් මේ පැත්තට එනකොට ගොඩක් ගස් කොළන් කඳු තැන්න වගේ කොළපාට පරිසරයක් තමා තිබ්බේ. හරිම නිස්කලංකයි, හරිම සනීපයි. අපිටත් වෙනත්ම විදිහ අලුත් එක්ස්පීරියන්ස් එකක් වුණා මේක.
අද සීත සුළඟ මදහස නගන විට සිත කොළවුනිද මෙතරම් ඒ දැනුම හැඟුම නොදනින් සඳරේනු ගලන සඳරේක සීනයට නුඹ ඇත ඉඳන් ඇවිදින් මගේ පාළු හිතට මනමාල කතා කියමින් මනමාල කතා කියමින්
වෙසින්නදී බිදී නොයන් සිතින් වසන්තයක් ලෙසින් උදාව එන්න ජීවිතෙන් වලාතීරයෙන් එහා කොහෙද ලෝකයක් සොයා ඇදෙන් පැතුම් බිඟුන් අපේම ලෝකයක් අපේම ලෝකයක් ඉතින් මේ විදිහට තමයි අපේ නිවාඩුව අපි එන්ජොයි කරේ. තවත් ඉස්සරහට මේ වගේ වීඩියෝස් අරන් එනකන් අපිත් එක්ක එකතු වෙලා ඉන්න. Thank you for watching. Bye bye.